මෙතර අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාට අද හම්බන්තොට ප්‍රදේශයේ ජනතාවගෙන් උණුසුම් පිළිගැනීමක් හිමි වුණා. හම්බන්තොට බැල්ලගස්වැව සෙන්පති නන්දිමිත්‍ර ගම උදාගම්මානයේ ජනතා අයිතියට පත් කිරීම අද සිදු කෙරුණේ මෙවා සහ ඇදිකිරීම් අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන්. ඊට එක් වූ අවස්ථාවේදී අමාත්‍යවරයාට රැස්ව සිටි ජනතාවගෙන් ලැබුණේ උණුසුම් ප්‍රතිචාරයක්. ප්‍රකාශ කරා වගකීම බාර ගන්නට සජිත් ප්‍රේමදාස ලෑස්ති කියලා මම ප්‍රකාශ කරා. දැන් ආයෙ වෙන කතා දෙකක් නැහැ. අපි වැඩේට බැහැලා ඉන්නේ. ඔබලට දියුරල පොරොන්දු වෙනවා. අවුරු මොන අභියෝග කරත් අවුරු මොන බහකටද